දැන් මේ වගේම තප්පර 3ේදී මිදිවල ස්ප්‍රයිට් එකක් පේන්නත් ඒ ස්ප්‍රයිට් එක බටහිර දෙසට ගමන් කරන්නත් අවශ්‍ය වෙනවා. දැන් මේක කරන්න හරිම ලේසි. අපි ඇපල් වලට මේ විදිහටම නිර්මාණයක් කරානේ. එහෙනම් අපි පටන් ගමු. මම ඉවෙන්ට්ස් ක්ලික් කරා. දැන් at 3 seconds block එක workspace එකට මේ විදිහට drag කරනවා. ඊළඟට මම sprites ක්ලික් කරනවා. දැන් make new sprite at block එක මේ විදිහට at 3 seconds block එක පහළට drag කරනවා. දැන් මේ පුංචි ඉතලේ ක්ලික් කරලා මිදි තේදුවා. දැන් make new sprite at block එක ඉදිරියේ කහ පාටින් තියෙන location block එක මම delete කරගන්න. නැවත මම locations click කරනවා. දැන් random location block එක මේ විදිහට drag කරනවා. දැන් මේ මිදිවල ප්‍රමාණය කුඩා කරගන්න අවශ්‍ය වෙනවා. ඒ සඳහා මම නැවත sprites click කරනවා. දැන් set size to block එක මේ විදිහට drag කරනවා. දැන් මේ පුංචි ඉතලේ click කරලා මිදි තේරුවා. මෙතන මම 50 කියලා ටයිප් කරනවා. දැන් මේ මිදි නැගිනහිර සිට බටහිරට ගමන් කරන්න අවශ්‍ය වෙනවා. කලින් වගේම x400ට වඩා වැඩි වෙන ගමන් නැවත නැගිනහිර සිට බටහිරට ගමන් කරන්න අවශ්‍ය වෙනවා. අපි මේ සඳහා moving west and looping block එක භාවිත කරමු. මම behaviors click කරනවා. දැන් sprite begins block එක drag කරනවා. දැන් මේ පුංචි ඉතලේ ක්ලික් කරලා මිදි තේරුවා. නැවත මම behaviors ක්ලික් කරනවා. දැන් moving west and looping block එක begins ඉදිරියට drag කරනවා.